අදත් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ රුපියල් 700ත් 1300ත් වගේ අතර මුදලකට ගන්න පුළුවන් සාමාන්‍ය හොඳ හෙඩ්ෆෝන් ගැන. ඔයගොල්ලන්ට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ඕඩර් කරගන්න ලින්ක් ටික දාලා තියෙනවා. මේ ඕඩර් කරගන්න තියෙන ඩරාස් එකෙන්. අපි බලමු එහෙනම් මොනවද කියලා. අපි බලමු මේ ටික ගැන. ඔයගොල්ලන්ට මම දාලා තියෙන පළවෙනි ලින්ක් එකෙන් ආපුවාම මේ හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන්. මේ හෙඩ්ෆෝන් එක රුපියල් 799 කියලා මෙතන දාලා තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක දැනට 24000ක් විතර මේක ඕඩර් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඒකේ රිවිව්ස්, ඒ කියන්නේ රේටින් ඒගොල්ලෝ දීලා තියෙන, ඒගොල්ලෝ ගෙනපු අය දාලා තියෙන කමෙන්ට්ස් වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතනින් කියලා බලන්න පුළුවන් ගෙනාපු අය කොහොමද ඒ ගැන කියලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් buy now කියන බටන් එක ටච් කරලා මේකේ තියෙන ඔයගොල්ලන්ට පාට අනුව මිලදී ගන්න පුළුවන්. මෙතන තියෙන අඩුම එක තමයි රුපියල් 799 එක. එක එක ගණන් වලට තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා කැමති එකක් මෙතනින් ටච් කරලා ඉවරලා මෙතන buy now කියන බටන් එක පාර ටච් කරලා ඉවරලා ඔයගොල්ලන්ට ඇඩ්‍රස් එක මෙතනට දාලා මේක ඔඩර් කරගන්න පුළුවන්. මේක සම්පූර්ණම ගෙදරට ගෙන්නන්නත් එක ඔක්කොම යන්නේ රුපියල් 1088යි. අපි බලමු ඊට පස්සේ දෙවෙනි හෙඩ්ෆෝන් එක ගැන. ඔයාලට මං දාලා තියෙන දෙවෙනි ලින්ක් එකෙන් එන්න. එකෙන් ආවට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන දාලා තියෙනවා 1299 හෙඩ්ෆෝන් එකක්. මේක ගත්ත අයත් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දාලා තියෙනවා. මේක හොඳ නරක. ඔයගොල්ලන්ට මෙතන buy now button එක ටච් කරලා ඉවරලා මේකෙත් කැමති එකක් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟ එක. මේ තියෙන ඊළඟ එක, ඒක රුපියල් 949යි. ඔයගොල්ලන්ට ඒකත් මෙතන දාලා තියෙනවා බලන්න පුළුවන් ඒගොල්ලෝ ගෙන්නපු අය දාලා තියෙන ඒවා. ඔයාලා ඒකත් ඔයා කැමති නම් ඕඩර් කරගන්න පුළුවන්. අර buy now කියන බටන් එක ටච් කරලා ඉවරලා අපි බලමු ඊට පස්සේ අනිත් එක. ඔයාලට මේ විදිහට ඒක බලා ගන්න පුළුවන්. ඒක රුපියල් 1299යි. ඒකේ වර්ග ගොඩක් තියෙනවා. ඔයාලට මෙතන buy now කියන බටන් එක ටච් කරපුවාම බලා ගන්න පුළුවන් එක එක මිල ගණන් වලට විවිධ විවිධ වර්ග තියෙනවා. ඔයගොල්ලන්ට මේක ඕඩර් කරපු අයත් දාලා තියෙන ඒවා ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකත් අර විදිහටම ඕඩර් කරනවා නම් buy now button එක ක්ලික් කරලා ඉවරලා ඕඩර් කරන්න පුළුවන්. මේකෙන් ඕඩර් කරන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මේකෙන් දරාස් එකකින් බඩු ගෙන්නන හැටි මං කියලා දෙන්නම්, වීඩියෝ එකක් දාන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්. තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.